ඔහොම දාන්න, ඔහොම දාන්න. ඔව්. ඔය මැද නෙවෙයි නේද? කමන්නේ කමන්නේ කමන්නේ. මැද හොයන්න එපා බං. අර ගෙඩි හරි නටනවා. ඉතින් ඔයා ඉන්න ඉන්න නම් අමාරුයි. උඹට පේන්නේ නැතු වුණාට මේ කොහොමද අනික? 2 4. මේ B I විතරද බං? ආ D. මොකක්ද? කචල් ඔබට. ට්‍රැක් ට්‍රැක් මං අර ස්ටේටස් එක දැම්මේ. මේ මෙහෙමනේ. මේ සතුට මේක ගන්න මැද නෙමෙයි. බ්‍රයිට් ඔතනින් ගහලා 2 මෙතනින් ගහලා 3 මෙතනින්. ඊ යනවනේ තියෙනවා ඊ යනවනේ. ආ ආ ආ. දැන් අර විදිහට නෙමෙයි. මෙයා මේ ඔව් මෙයා කිව්වේ ඒ විදිහට නෙමෙයි. මට තේරෙන්නේ හරි හරි අපි ඕක ගහලා ඕක මැදට එන විදිහට ෆොටෝස් ටිකක් ගත්තා නම් හරි ඌ මෙතන ගහමු. මං හිතන්නේ මට අර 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 තමයි මේ ගිහිලා. ඕ නෑ නෑ නෑ. කාටද කෝල්? මට මට නෑ. නෑ මේ සද්දේ. මෙයා කරා රයිට් බේරලා තියෙනවා. කිව්වද? සාමාන්‍ය එයා මේ මොකද දන්නේ නෑ. කවුද කවුද කවුද? ඒ කාටද රයිට් බි? ඒ මේ ලොකි ආයි ගන්නවා ඔයාට මේ යන්න ලොකේෂන් එක හොයාගන්න බැරි. එදන් තියා තියෙනවා. කවුරු ආන්සර් මීතු මෑ ආන්සර් බලන්න. අර අරගෙන නම් තියෙනවා. හෙලෝ? ඔව්. ඔයා චිත්‍රාලෙන් පාර දැම්මද? ආ හරි ඔයා ඒ පාර ඒ පළතුරු කඩයක් ළඟ අමන් සිල්ලාගේ ඒ ගාවට එන්න නේද? සෝරි සෝරි. හිරු හිරු කියන්නේ යනවකෝ ඔයා ඔයා හොයන්න බෑ අපිට හරි කියලා. පාරට එන්න. ඔව්. මම මේ නාගයි පස්සෙන් අපි ඉන්න ඔෆිස් එක නැත්තම් තාම මග. අක්කේ ඔය ටිකක් එන්න. ආ ආ. ආ ඔව් ඒක රයිට් එක රයිට් එක. රයිට් හරි. ඊපස්සේ බැලුවොත් කේක් එක නලවනවද නැත්නම් ඔහොම දාලා තියෙනවද? ඔව් එතන නම් ඉස්සරහට. නෑ මේ බැලුවම එක අර මේ ඒ කියන්නේ ඔය පාරේ වගේ උඩට උඩට මේ හරි රයිට් මගේ අකුල ඒ සෞදි කොහොමද? හායි. මේ මෙහෙම බලමු. හායි. ඔය මොකද බං ඩයමන්ඩ් අනිත් පැත්ත. අපිට මේවා තේරෙන්නේ නෑ බං සිංගල් ලයිෆ්. ආ මෙහෙම අනික මුලට ගන්න. ඒක අත්තල තමා තිබුණේ එහෙම. ආ මෙහෙම. ආ අර මේක ගන්න මං මේ කෑලි අල්ලන්න එපා ඔය වැටුණොත් එහෙම මම දන්නේ නෑ. ගලු කියලා තමයි. ඒක තමයි මොකද කරන්නේ කියලා ඒක. ඒ මේ මට මෙහෙම අල්ලන් නම් ඉන්න බෑ. මේක මේක කරන්න අමාරුයි. ස්ප්‍රේ එකක් බලන්න. ආ කලින් දෙනවා කිව්වා නෙමෙයි. ඒක ආ ඇත්තටම ඒක කිව්වා ඒක මං හිතුවා ඒකත් බොරුවක් කියලා. නෑ බං ඒක ඇත්ත. යන්න හයිවේ බස් එක ඉස්සරහ. ආ ලෝකල් බස් එකට පැය තුනක් විතර යනවනේ. ඔය පළතුරු පළතුරු. මේ මේක මෙහෙමනේ. අර මේක බලන්න. කිව්වා ආ ගැලවුණා නෑ නෑ අර මේක තමයි ඔබේ අල්ලන්නේ. මේ තව එකක් දෙන්න. තව ගම් ටේප් කියලා තියෙනවා. ගලවන්න එපා. නෑ මොකද ගම් ටේප් ගලවලා තියෙනවා. මොකද මාර කෙනෙක්. ඇයි බං මොකද තව ඕනේ. ඌ ආයි ආයි ගලව ගලව. නෑ බං අර පොඩි එකා ඔව් අනිත් ඩයමන්ඩ් එක. ආ කොහොමද? නෑ ඒක නෙමෙයි මේ බැලුන් ටික ගන්න. මේ මේ මෙහෙම නේද? ඔව් කිසි හැකියාවක් නෑ බං. අර මේවා ටික රිබන් එකක් නෑ බං. නේද? රිබන් එක තමයි තියෙන්නේ. මොනවද බැලුන්ස් වලද? මට තේරෙන්නේ නෑ බං. ඒ මේ තියෙන බං කේක් එක ගහන්නේ. මෙතන මෙතන ගහලා මේක නෑ මේක මෙතනින් ඩබල් එක මචං නංගි මේ මේක මෙතන ඕනේ. අම්මේ මම දෙන්නම් කියලා. මගේ ෆෝන් එක කොහොමද මේක? අන්න තතුගේ නංගි කොහොමද? කියන්න නංගි. හෙලෝ මේ ආ මේ පොඩයි පොඩයි මේ හදන ගමන්. නෑ නෑ මේ හදන ගමන්. හලෝ. ආ යාද ආ අපිට පණ මේ අම්මේ අර රෙද්දක්. ඔව් අනේ ඔයාලට කතා කරේ. මම ඒක මම මැසේජ් කරලා දන්නේ නැතුව සතුටු වෙන සින්තා කාට මං කිව්වා. මම අපි එක ගන්න. ඔව්. මොකද මේ තව බැලුන් අන්න අපි කට් කරන්නකෝ. ඒක මේ සිදුරක් දෙනවා. අර අර ෆෝන් එක චාර්ජර් එක. ඇන්ටි මේ රෙද්දක්. ෆෝන් එක සුදු ඔව් ඔව් අම්මේ ෆෝන් එක. ආ චාර්ජර්. මේ දෙපැත්තටම මේ පැත්තට ගන්න මෙතන මෙහෙමත් එකක් දාලා වැඩි නෑ එච්චර ගෝල නෑ 10 තියෙන්නේ. නෑ නෑ මේ පහ ගන්න පුළුවන්ද? මෙතන දෙකක් ගහන්න. ඉක්මනට ගෙන්න ගන්න. මං ඒ කියන්නේ තුනක් තියෙනවා. මේ හොටෙල් එකේ කියලා නේද? ඊට පස්සේ ගන්න. ආ 60ක් ආ ලස්සනයි. ඉස්සරහින් බලන්න හොඳයි. තියමු කොහොමද මේ? මචං ඒක අල්ලන් ඉන්න තේ වගේ. මේ මේ නංගි කිව්වා අර දෙන්න ඒක හොඳයි. මේ ඒක ඇත්තයි. ඔව් අර මේස් එක ඇත්තයි. ආ මේස් එක ඇත්තයි. මේක නෑ ඒක නම් මට දන්නේ නැත්තම් මේ හැබැයි මේක ෆොටෝ වැදෙන්නේ මෙච්චරයි බං. ඔව් එහෙම වෙන විදිහට මතක් කරලා ෆොටෝ ටික ගන්න ඕනේ. ඔව් අන්න එහෙම. කොහොමද ඒක තමයි මගේ මේක තියෙන්නේ. ඉවරයි. අපත් එක්ක කේක් එක පරිස්සම් කරන්න පුළුවන් ඉතින්. මම නෑ පරිස්සම් කරන්න මට. මෙච්චර කාලයක් මේ වෙලා ගන්න නැතුව හිටපු. ඔව් නෑ නෑ. ඔව් මට අනිත් පැත්තට ගන්න මේ. ඔයාලා අතනින් අතන කියන්නද? පොඩි අල වෙන සීන් එකක් නම් තියෙනවා. නෑ. ඒත් නෑ වගේ එකක් මට. කොහොමද? ඒ මල් එක ලස්සන චූටි. පේනවද නෑ? පේනවද? මොකද? මේ ඔක්කොම මේ මේ බලන්න මොහෙන් කියන්නේ. ඒ මේ මගේ ෆෝන් එකේ අවුලක් තමයි. මම හොදාගන්න. එහෙම එකක් තියලා තියෙනවා. එහෙම මේ තියන්න දෙයක් නෑ ඇත්තටම ෆෝන්. ඔයා මේ බඩගිනිද? මම අවුල් නෑ. ඈ? අම්මා කැමති අරන් ගිහලා තියන්න තැනක්. ඒක ඉතින් හරි මාරු වෙනවා. ඔව් තියන්න තැනක් නෑ නේ. ඒක දැන් වැඩි වැඩි දැන් වෙන එක ගේන්න ඕනේ. අනේ නෑ ඒක නෑ. හරි. ඔව් ඇට පේජ් එක. මෙයා මොට්ටෝ මාව මතක නෑ ඇති. ඔයා මෙතනින් තියන්න. මේ මාව මතක නෑ. මාව මතක නෑ. මාව මතක නෑ මෙයා මතක කොහොමද නෑ. එයා මටත් අඳුරන්න බැරි වුණා. මේ මම අඳුරගන්න බෑ. ඔව් මට මේ මේ අක්කා පොඩ්ඩක් බැලන්ස් කරන්න. මේ චතු මොකද? අක්කා අක්කා මොකක්ද දන්නේ නෑ දන් ගියේ? ඔව් ඒක තමයි. ගෙදරට යන්නේ නයිටියක් දන්නේ නෑ. ආහා එහෙනම් ප්‍රශ්නයක්. ලාවට හරි පින්කිෂ්. ඔයා ඔහොම ඉන්න ඕන. මම මේ ෆොටෝ සෝෂල් මීඩියා වල ගියාද චූටි? නෑ අක්කා දැම්මා. අක්කා දැම්මා. දැම්මනේ නේ එතකොට ඔය ඒක තමයි වීඩියෝ එකක් මම මැසේජ් එකක් වගේ නම් දැක්කා. නෑ මම නම් දැක්කා වීඩියෝ. අන්න මේ. යාළුවා වන් ටයිම් ඉඳලා මම නෙමෙයි. නෑ මං නෑ නෑ ස්ටේටස් එකක් තිබ්බා නෑ. ඔව් ඒක වීඩියෝ එකක් ඉතින් මුළු පහක් වෙන නීතු දැන් මේකට සමාන කරන්න. ඔව්. ආ කමක් නෑ දැන් නම්. ආ මේ විනාඩි 5ක් වෙනවා. ඒ පොඩි නැද්ද නෑ. අන්න මේක ඩබල් ටේප් ඕනේ. මේක හොඳ නේ ඩබල් ටේප්. මට කෝල් නේද? මට තමයි ඊට පස්සේ. මට ගහන්න චතු ගන්නවා නේ මට බෑ මේක ආන්සර් කරොත්. මේක හොඳයි නේ. බලන්න මේ ආස එකක් තියෙන අර මේ පාට. ඒක හොඳයි රස බලන්න. ඔව් ගැලපෙන්නේ මේක හොඳයි නේද තමයි. ඔව් ඔව් ලස්සනයි. අපිට මේ මෙතන කේක් එක කියන්නේ. නංගි මේ ඒක නම් මේක නේ නේද? ඩබල් ටේප් එකක් තියෙනවා. පොඩි එන්නද? අතන මේ ඔයා කියන ඒවා ඇහෙන්නේ පොඩ්ඩක් කියන්න. මොකද්ද? නෑ අක්කලා ළඟලු. චූටි චන්නු මේ මෙතන ගම්පේ නංගි ගන්න නැති. ඇති ඇති යන්න එපා. චතු මට දැන් කෝල් එකක් විතර ගත්තා. ඕකේ කොහොමද හරි නේ? ආ මේ ඒක ඔව් නෑ නෑ තේරෙනවා. ඔව් නේ ආන්සර් කරන්න එහෙම නැතුව නැතුව ඉන්නවා. නැත්තම් කොල්ල කරන්නේ ඉඳපන් මේ බස් එකේ. ආ මේක ආන්සර්. ආ දැන් නම් එනවා ඇති. මේ තන හොයනවා. දැන් බස් එකේ දැන් කොහෙද සුද්දා ඉන්නේ? ඩබල් ටේප් අක්කා මට කෝල් එක. ආ හරි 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 ආ මම බයි. ඒක නම් තේරෙන්නේ නැති ලෝක මචං කියලා. දැන් දැන් බලන්න චාමිකා දැන් පරක්කු වෙනවා කියපු කෙනෙක් මොකද කියන්නේ කිව්වේ? ඔය බස් එකෙන් බැලලා යන්න හදන්නේ. දැන් අපි දැන් චතුරේ මං ඒකනේ කිව්වා මට කෝල් එකක් ගත්තා. හොඳටම රැඳිලා හිටියේ මං කරන් තමයි. චතු පහල කිව්වා. මෙතන පහල..